එතකොට ලෝකේ තියෙන්නේ මෙතන වගේ නිකන් හරියට. ඔය ග්‍රීසියේ මිනිස්සු තාම සමහර අය විශ්වාස කරනවා මේ ලෝකය පෘථුවිය පල්ලෙහාට වැටෙන්න නොදී උස්සගෙන ඉන්නවා කියලා යෝධෙක්. දැන් තාම එහෙම කවුරුත් උස්සගෙන ඉන්නවා කියලා අපිට ආරංචියක් තියනවද? නැහැ. හරි? එහෙම එකක් නැහැ. ප්ලේන් එකක්වත් වැදිලා නැහැ. නමුත් මිනිස්සු හිතන් ඉන්නවා. ඒ යෝධයාගේ නම ලෝකේ ඔසවාගෙන ඉන්න කෙනාගේ නම මොකද්ද? ඇට්ලස්. ඇට්ලස්. එහෙනම් කෝබලන්න මට කියන්න අපර කපාල අස්තියේ තියෙන ප්‍රධාන කොට මේ විකරණයන් දෙකක් මහාජිද්‍රයයි අපර කපාල සන්දානග්‍රය. ඕව තමයි අහන්නේ. මොකටද අපර කපාල සන්දානග්‍ර තියෙන්නේ හිස් කබලට පහලින් තියෙන කෂේරුවේ උඩම කෂේරුක අස්තිය. ඒ මත මේක පිහිටනවා. හරි ගානට නිකන් තොටිල්ල වගේ වෙන්න. ඒක හින්දා තමයි අපිට ඔව් කියලා කියන්න පුළුවන්. හිස ඉහළටයි පහළටයි හරවන්න පුළුවන්. අපර කපාල සන්දානග්‍ර මේ විදිහට බහින හින්දා. මොන කෂේරුකාවටද? දැන් මේ ඔළුව ලෝකේ වගේනේ අපි බලන්නේ, කතා කරන්නේ, හිතන්නේ, පතන්නේ ඔක්කොම මේකෙන් කියලා කියන්නේ. එතකොට ලෝකේ තියෙන්නේ මෙතන වගේ නිකන් හරියට. ඔය ග්‍රීසියේ මිනිස්සු තාම සමහර අය විශ්වාස කරනවා මේ ලෝකය පෘථුවිය පල්ලෙහාට වැටෙන්න නොදී උස්සගෙන ඉන්නවා කියලා යෝධෙක්. තාම මේ මිනිස්සු එහෙම තියනවා සමහර අය. ඒ යෝධයාගේ නම දැන් තාම එහෙම කවුරුත් උස්සගෙන ඉන්නවා කියලා අපිට ආරංචියක් තියනවද? නැහැ. හරි? එහෙම එකක් නැහැ. ප්ලේන් එකක්වත් වැදිලා නැහැ. නමුත් මිනිස්සු හිතන් ඉන්නවා. ඒ යෝධයාගේ නම ලෝකේ ඔසවාගෙන ඉන්න කෙනාගේ නම මොකද්ද? ඇට්ලස්. ඇට්ලස්. ලෝකය ඔසවාගෙන ඇත යන අර්ථයෙන් පළමු කෂේරුවට නමක් දෙනවා. පළමු කෂේරුවකට මොකද්ද? ඇට්ලස්. එහෙනම් මට කියන්න අපර කපාල සන්දානග්‍ර සන්දානය වෙන්නේ මොන කෂේරුකාව මතද? ඇට්ලස් කෂේරු. පාඩම් කරන්න ඕනද දැන්? ඒකයි කියන්නේ. ඉතින් බං ඔහොම උගන්නපුවම බයෝ වලට කැමැත්තකුත් වෙනවා, ඒකට ලකුණුත් එනවා. ඊට පස්සේ අපේ පන්තිවල ළමයි වැඩි වෙන කෙනෙක් අහන්න දෙයක්ද? බය නැතුව ඉගෙන ගන්න. බය නැතුව ඉගෙනගෙන හොඳ ලකුණක් දාන්න මේ සැරේ. හොඳයි. එහෙනම් ඔන්න ඒ ටික කියලා දුන්නා. ඒ ටික හිස්තැන් ටික පුරවගෙන අපි යන්නේ නැහැ. තව තියෙනවා වැඩක්. හරි හරි. අයියෝ අයියෝ. හරි හරි ඉන්න කලබල නැතුව. 6 වෙනි පිටුවට ඉන්න.